దేవతను రోహిత రేగుని వాడతానికి హిల్లు కావాలి. ఏ కాలం ఉన్నదికి ఏ కాలం రోహితకి ఇవ్వా కౌరవ యాపిలాక అగమతి గమతి ఉన్నదికి రైన్ట అగమతి గమతి అప్పట పిస్తుత గెలిహపకేనా రైన్ విక్రమ సింగ వీలు కారే జోక్కారే కిలకేపుకేనా రైన్ట పలు వెన్న బెనపుకేనా రోహిత పెగునోద దంగిల రైన్ కావట రైన్ కి దేశ శక్తి మత రైన్ విక్రమ సింగ్ మాత్ర కాకపోదు అవి కాకూడదు రైన్ట చంద తిబునినే పౌగే మహామతి వరని ఎక్కమ దిశ్రీకి మంత్రికమకు గండ బెరి ఉన్నా కొలమ దిశ్రీకే రైన్ విక్రమ సింగ పరాధి నెద్ద పరాధ జాతిక లాస్ట్ ఇంకా మంత్రికమ కమ్మున ఏకింతమైన లోక పార్లమెంటు ఇంగి ఆదరణీయ సహోదర సహోదరి దాన్నో అపేరటి ఇతిహాస వినస్కరణ ఇతామ తదగత్ దేశపాలన అవస్థ ఒక జీవత్ భౌగకాల తీసి అవి గణంబల బల హిటియా నవీశల్యం బలాగ్నిటియా మీ జనాధిపతి వెనుక ఫలాత్పాలన చంద కాల దాపు ఇలావే రైల్ విక్రమ సింగ్ ఆండు అవి జనాధిపతి దిహ బలాగ్న హిటియా ఒకటి సఖయక్ సమహారా ఇట దిబ్బ ఫలాత్పాలన చంద వగేమ జనాధిపతి వరణ కాల దాయిదికే దాపిదన్న మీట కాలిం కవదాక జనతావ చంద కినకం బలం ఇటీనే చంద కినకం బలం ఇటి ఆండు కరపకాయ దేశపాలన కరపాయ జనతావట సమాడ చంద కడదిరక్ కూడా పత్రిలా దిబ్బ ఆయ్ చంద అవకెళ్తాం జనతావకి మేసర హిమనవి మేసర జనతా బలగండి చంద ఎనక మే చందే కరదిరక్కులా దిమునే మే చంద ఎపాలా దిమును కాడద రైన్ విక్రమ సింగ్ అట మహేంద్ర రాజపక్ష అట ఆండు కొరనాడదమ్మ మే చందే వదక్కులా అవసానం ఎమ్మకున్న తెగులంట గహపు దహంగట ఒక్కో పెత్తగిల్ల జనాధిపతి సిద్ధులా తీ దంగ బహుగే పాలస్సింద నామ యోజన భారతీయ జన బలవేగ మాలిమావ లకుని అపే నాయక అనుసా నాయక సహోదరయ నామ యోజన భారతీయ అపే మెతివర్ణ జనాధిపతి ప్రచార వ్యాపారే పల్లవిని మంగళ రలియతమై అపి మే అద తంగల్ని మే మహాదేవంత జనతాకి శ్రాపాత్తాం అనుసోదర ఇక్మని ఇంకా తాగలగే మాత్ర తిన గాళ్ళ తిన ఆపి దకును పొలవ తిన తమాపి మీ సడన పడంగత్తి ఇక్కడ విశేష హేతు అప్పుడు గణన వత్తి మట మతక్కన మేళ మతక్కను గ్రండ బే అపే పక్షి జనతా విముక్తి విరమణ భీకరాన్న ఇక్కడ మూలిక వచ్చ రోహణ విజయ సోదర ఉపంగమ మీ తంగల్ ఇవగేమ హమదామ అపిట హయ్యీపుదన హమ్మంత్ర దృష్టి ఎదా సమస్య అనుమాత్రే అవి అంతం దేశం పడంగా ఒకట అప్పట పల్లవిని మంత్రి వర్య పత్కర దీలా జాగ్రహణేట పియవర తిబ్బతన తమై తంగల్ల సప విశ్వాసకరణమా అపెరటే ఇలాగ జనాధిపతి వరనేది జనాధిపతి వరనే జాగ్రహణేట పెరమగ కియన దిశ్రీకయ హమ్మంతడు గిలా పడి విశ్వాస అత్తి మొగద కియన్నే అవి హమ్మంతడు విశాల జాగ్రహణ గండోడు అవి ఒకటి ఆరాధన కర్రం వ్యాపి ఒళ్ళింగ్ లా సిద్ధ మహద్ద లంక హేమ దృష్టి ఏకేకమ పరణ హోరు పరద్దల మాలిమావ ఏలిం జాగ్రహణ కరణమా మాలిమావ వెడిమ చంద గన్న వెడిమ చంద్ర ప్రతిశత గన్న ఏ గన్న కొటాపి లంకావే వెడిమ చంద్ర ప్రతిశతే కింగ్ మాలిమావ దినే ఉన్న దృష్టికి మొగద్ద ఏకతమై హమ్మంత్ర దృష్టికే హమ్మంతట గపి మాలిమావట విశాల జాగ్రహణ కరణముఖేళ అప్పబడికి ఇక గన్న పులు అంకెళ్ళ విశ్వాస కపడుతున్నా మే దహస్ కానక్కె వెళ్ళా మే మహా వెస్సే ఇన్న వెస్సి వలట పరద్దన్న బరి ధైర్యక్ సహిత మినిస్సు ఆ పసర నోయిన్ ధైర్యక్ సహిత మినిస్సు ఇన్సా అప్పట మీ సరణ జనాన్ని పులు అంకెలా అప్పుడు విశ్వాస ఉపదన్న సౌదన్న మీ జనాధిపతులని అముద్యాతీక వీళ్ళంతా తిరుమని హమదామ జనాధిపతులని ప్రధాన కందువులు దెకాయి ఏ దెక్క ఎక్కడ వినాస్ ఇక పెద్దగా శ్రీలంక నెత్తం పొహొట్టు అని పెత్తే ఎక్సైజ్ జాతిక పక్షం తమ దిబ్బి మేసరి ఏమనే మేసరి హరి అమ్ముతూ మేసరి హరి అమ్ముతూ మేసరి జనతావట తోరగన్న పెట్టలెన్నతో తోరగన్న పులం ఇక బలవేగి అత్తి ఇక పెహదిలి ఇక మూను పెహదిలి ఇక ప్రతిపత్తి పెహదిలి వెడబిల్లి పెహదిలి సా పెట్టలెన్నతో తోరగన్న పులం మధ్యస్థాన్ని ఒక అధ్యగతమాయి బలవేగం ఒక అధ్యగతమాయి జాతిక జన బలవేగ మాలి మావెన్ తరంగా వచ్చిన జాతిక జన బలవేగి అని పెద్ద తిన అంబందిక ఏది కాదు ఓ బా కౌద ముఖాత్మకి ఎన్నికలు ఇసా మేసరే జనాధిపతి అప్పటి హొంద దేశపాలన పాడం అది మన అది పలు ఎన్నికన్నకో దెంగ పౌగే కాలే జనాధిపతి వరని
දහනම ජනාධිපතිරින් ජයග්‍රහණ කෙරේ ගෝඨාභය රාජපක්ෂනි ලක්ෂ 69 චන්ද අරගෙන පොහොට්ටුවේ මහින්ද රාජපක්ෂගේ සහෝදරයනි අද වෙලා තියෙන මොකද්ද අද පොහොට්ටුවක් නැහැ පොහොට්ටුව ගලවගෙන ගිහලා තැන් තැන් වලට මොකක්වත් නැහැ නටුව විතරයි තියෙන්නේ දැන් නාමල් රාජපක්ෂ නටුවට වෙලා ඉන්නේ පොහොට්ටුව නැහැ නාමල් රාජපක්ෂයෙන් කවුද දැන් ඉන්නේ කතා කරන්නත් උන්නේ නාමල් රාජපක්ෂත් එක්කින් ඉන්තුලා ඉන්නේ අර රොල්ලයින් ජොනි තමයි අපි දැන් තාල් අනික් කට්ටිය ඔක්කොම හුරු ටික පැනලා ගිහිල්ලා එස මන් දැක්ක ඔය මුණපතේ දාලා තිනවා නාමල් රාජපක්ෂයට බරපතලම තරඟ තියෙන්නේ සිරරතන හාමුදුරුත් එක්ක කියලා. ඊට වඩා උඩට යන මොකද උන්වහන්සේ චන්දිල්ලල මේ ජනාධිපතිවරණේ. එසයි ඒ තරඟ තියෙන්නේ යාට එතන. අපි අපිට කිට්ටුවටත් එන්න පුළුවන් කමක් නැහැ. ඊළඟට ඉන්න අපේ පහලින් කවුද? සයිස් ප්‍රේමදාස මහත්තයත් ඉන්නවා, රයිල් මහත්තයත් ඉන්නවා. ඒ කියන්නේ එක්සත් ජාතික පක්ෂයේ දෙකට බෙදලා දෙපැත්තේ ඉන්නේ. දැන් ශ්‍රී ලංකාව එකක් කියලා එකක් නැහැ. පොහොට්ටු කියලා එකක් නැහැ. UNP දෙකට බෙදලා දෙපැත්තක ඉන්නේ. ඉතින් දෙකට බෙදිච්ච UNP එකෙන් අපට සටනක් තියෙනවද කියන්නකෝ. අපට සටනක් නිසා අපි කියන්නේ මොකද්ද? මේ ජනාධිපතිවරණයේ නාම යෝජනා දෙනකොටම ජාතික ජනබලවේගයේ ජයග්‍රහණය තහවුරු කරලා අවසන් වෙච්ච එකක් තියෙන්නේ අපට 21 තියෙන්නේ මැතිවරණ කොමසාරිස්තුමාගෙන් සහතිකය ගන්න විතරයි. අපි දැන් ගිහලා ඉන්නේ. හැබැයි එංගස දැන් ගිහලා නිකන් ඉන්න එපා. හැබැයි තව ඡන්දා දාන්න ඕන. ආ තව ඡන්දා දාන්න මොකද ලොකු ජයග්‍රහණයක් අපට ඕන නිසා. දැන් බැලුවොත් එහෙම දැන් රයිල් වික්‍රමසිංහ මහත්තයා කවුද ඉන්නේ? අපි කවුරුත් දන්න රයිල්ට ඡන්ද තිබුණේ නැහැ. පවුගේ මහමැතිවරණෙන් එකම දිස්ත්‍රික්කෙන්වත් මන්ත්‍රීකමක් ගන්න බැරි වුණා. කොළඹ දිස්ත්‍රික්කයේ රයිල් වික්‍රමසිංහ පරාදද නැද්ද? පරාදයි. ජාතික ලැයිස්තුවේ එකම මන්ත්‍රීකමක් කම්මුණා. ඒකෙන් තමයි ලොක පාර්ලිමේන්තුවට රින්ගුවේ. සබ්බි මේ ඡන්ද තිබුණේ. දැන් මේ සැරේ මොකද උනේ? ඊට පස්සේ රයිල් වික්‍රමසිංහට ජනාධිපතිකම දුන්නා මහින්ද රාජපක්ෂට. මහින්ද රාජපක්ෂල 2019 ඡන්ද කරේ මොකක් සඳහාද? 2019 ගෝඨාභය දිනවන්න කිව්වේ මහින්දගෙන් රට බේර ගන්න. මහින්දගෙන් රට බේර ගන්න ගෝඨාභය දිනවන්න කියපු මහින්ද රාජපක්ෂලා සමා වෙන්න. රයිල්ගෙන් රට බේර ගන්න. රයිල්ගෙන් රට බේර ගන්න ගෝඨාභය දිනවන්න කිව්ව රාජපක්ෂලා අවසානයේ මොකද කරේ? අන්න රයිල්ටම දුන්න ජනාධිපතිකම්. දැන් ඒරණේ ජනාධිපතිකම ඉඳගෙන දැන් ඡන්දිල්ලනෝ ඊළඟ ජනාධිපති දුරේ සඳහා. දැන් කවුද ගිහින් දෙන්නේ? එතෙන්ට රයිල් වල පරද්දන් හිටපු කට්ටිය රයිල් ගන්නට බේරගෙන හිටපු කට්ටිය දැන් ඔක්කොම ගිහිල්ලා එතෙන්ට රයිල් වල රකින්න හදන. කවුද එතනින් ගොඩක් අය ඉන්නෝ නිකන් හිතන්නකෝ එකක් දෙකක් කිව්වොත් එහෙම hinaයන. දැන් උතන රෝහිත අපේගුණ වලට ගිහිල්ලා රයිල් ගාවට. කලින් හිටියේ මහින්ද රාජපක්ෂ මහත්තයා ළඟ හිටියේ ඒගොල්ලෝගේ වටේටලා හිටියේ බොහොම ළඟින් හිටපු කෙනෙක් රෝහිත අපේගුණ වලට කවුරුද දිස්ත්‍රික්කේ. ඒකල මොනවද කිව්වේ? ඒකල් රෝහිත කිව්වා කවුරු හරි අපලක අගමැතිකම දෙනවද කියලා රයිල්ට අගමැතිකම දෙන්න අපට පිස්සුද කියලා හපු කෙනා. රයිල් වික්‍රමසිංහ විහිළුකාරයෙක් ජෝක්කාරයෙක් කියලා කියපු කෙනා. රයිල්ට පළු යන්න බැනපු කෙනා රෝහිත අපේගුණ දැන් ගිහලා රයිල් ගාවට රයිල්ගේ දැස් ශක්තිමත් කරා. ඊට පස්සේ දෙනවා මහින්දනන්ද අලුත්ගමගේ පොහොට්ටුවේ මානුෂික නායකයා කලින් හිටපු. දැන් මහින්දනන්ද එතනට ගිහිල්ලා අපට මතකයි මහින්දනන්ද කලින් රයිල් වික්‍රමසිංහ මහා බැංකුව කැඩුවා. මහා බැංකුව හොරකම් කරන නිසා මහා බැංකුව හොරකම් රයිල්ට දඬුවම් දෙන්න ඕන රනිල් හිරේනකම් මිනිහට නිඳියන්නේ නැහැ කිව්වා. කාටද? මහින්දානන්දට. රනිල් හිරේනකම් මහින්දානන්දට නිඳියන්නේ නැහැ කිව්වා. දැන් නිඳ ගිහිල්ලා කොහෙද? රයිල් ගේ ඔලොක්කුවේ. එතෙන් දැන් නිදි. දැන් මිනිහ එතෙන්ට පැනලා. ඊට පස්සේ ප්‍රසන්න රණතුංග ගම්පහ දිස්ත්‍රික්කේ රයිල්ට බැන බැන හිටියේ. දැන් එතෙන්ට ගිහිල්ලා. ඊට හපන් කවුද? දිනේෂ් ගුණවර්ධන අගමැතිකම කරපු කෙනා. දිනේෂ් ගුණවර්ධන මම දැක්කා අපි රූපවාහිනියේ බැලුවා. මොකද්ද? පාර්ලිමේන්තුව සක් රයිල්ට පාර්ලිමේන්තුවේ තියෙන ඇංගිල් එකල කිව්වා හොරා කියලා කිව්වා. මූණ බලන් කිව්වා හොරා කියලා. මූණ බලන් හොරා කියලා දැන් ගිහලා පිටිපස්සට වයි ඉන්නවා රයිල් දිනුවා. දැන් මේගොල්ලෝ ඉතුලා දින මොකටද? තව කට්ටිය ගොඩක් ඉන්නවා කියන්නේ කිව්වොත් අපේ කාලේ නාස්ති වෙන අපරාධ. දැන් මේ පොහොට්ටු හිටපු ජනතා විරෝධී ලක් වෙච්ච පෞගේ කාලේ එළියට බහින්න බැරුව යන්තම් ඔළුව හංගන් හිටපු කොරු ටිකට රයිල් පොඩි සපෝට් එකක් දීලා ආරක්ෂා කරා. අනේ ආරක්ෂා කිරීමට කලගුණ සලකන්න මේ හොරුලා ගිහලා රයිල් ගාවට ගිහිල්ලා. ඒ නිසා හොරු රැළෙන් බාගරට වැඩි දැන් ඉන්න කාද රයිල් වික්‍රමසිංහත් එක්ක. රට හදයිද? රට හදන්නේ. ওই කවිවරුකට මොකක්වත් කරන්න වෙන්නේ නැහැ. මොකද මහින්ද රාජපක්ෂගේ ආණ්ඩුව කාලේ මෙතනට මෙතෙන්ට වට්ටන දායක වෙච්ච අයගෙන් බහුතරය දැන් ඉන්නේ රයිල් එක්ක. එන කවුරුකත් ඉතින් ඒතකොට මේ ආණ්ඩුව කරදින මේක පරද්දන්න ඕන නම් මේක පරද්දන්න හදනකොට මේක හිටපු කට්ටිය දැන් රයිල් ගාවට ගිහින්.
අනි පැතික සජිද්ගාවට ආයත්තයමයි එතනත් එහෙම තමයි. ජියල පිරිස් ඇතන මේ ආණ්ඩු ඒටපු මහින්දගේ ආණ්ඩු ඊටපු ආණ්ඩු ගණක් මාරකො ජියල් පිරිස් එතැට ගිල්ල දලස් ලපර තැන කියල පේ සුනි සෙන් සදරක දලස් ගැන මංයි කියන්ද ඔන්න. ඉට පස්සේ චම්පි කරන්නකක් ගිල්ල එක පුදුමයාම දැන් චම්පි කරන්නක මන්ත්‍රීනේ චන්දිල්ලුවකවෙද සජබෙන් චන්දිල්ලුවේ සජිද්‍යයෙන් චන්දිල්ලුවේ සජිග්‍ය මන්ත්‍රී ගියවුද්ධ අයින් වුණා. අයිනලා කියලකමොකක්ද සජිද්‍යයන් යල් පැනල කිව්වා එක්ස්පය වැඩක් නෑකෝ ඇත්තකින්දලා සජිග්‍ය සමහර ප්‍රකාශනිකන් ලාමක ප්‍රකාශ ලාමක ටින්ටින් ප්‍රකාශ කිව්වා එම කියලා අයින් වුණේ. දැන් ආය කියලා හැදදිනවන එතනක ලැජ්ජනේ එතැන්ට ගිහිල්ල. ඉට පස්සේ තිළංග සුමුති පලත් තින්නවා අර රේස් ඔට්ටු කර තිළංග සුමුති පලි තරක්නව අරුජු සන්තුන්ගත් තින්න අපට මතකයි පෞග කාලත් එස්සේම අර්ජුන් සන්තුන්ද කොතන ගියත් කතා කරන්න කිව්ව මොකද්ද ලංකාවේ ක්‍රිකට් විනාශ කරේ තිළංග කියලා කිව්වා. එහෙම තමයි කිව්වේ සූදුකාරය කියලා කිව්වා. දැන් දෙන්න එකතු වෙලා සයිඩ් ගාවට ලයින් කො ප්‍රතිපත්ති කො වැඩපිළිවෙල කො සදාචාරය කො ලැජ්ජාව මොකක්වත් නැහැ. ඒ කියන්නේ මොකද්ද දැන් අපට ලේසි මොකද්ද ඒ තමයි ලංකාව අපේ රට මෙතෙන්ටපත් කරපු මෙරට බංකොලොත් කරපු ඔබේ දරුවන්ට පාසල් ලැබගන්න අමාරු කරපු ඔබේ දරුවන්ට තුන්වෙල කන් දෙන්න බැරි කරවපු ව්‍යාපාර කඩාවට්ටපු කර්මාන්ත කඩාවට්ටපු අපේ ජීවිතය අපහසුයක් බවට පත් කරපු මේ හොරුලක් ඉන්නවා. හොරුල දෙකට බෙදලා දෙපැත්තේ ඉන්නවා පිරිසක් කනිල් ගාව පිරිසක් සජිත් ගාව. මයින් නොමත ගාව දැන් කවුරක්වත් නැහැ එකෙක් දෙන්නෙක් තමයි ගණන් ගන්න ඕනේ. දැන් අපිට තියෙන මොකද්ද පහසුවක් මේ ටික ඔක්කොම එකට තියලා පරද්දන්න පුළුවන් අවස්ථාවක් ඇතිනවා පරද්දන්න දවසක් ඇතිනවා. ඒක තමයි ලබන මාසීසේ වෙනදා ජනාධිපතිවරණයේ අන්නේ සඳහා තමයි මාලිමාවත් එක්ක අපිට ජනතාව පෙළ ගැහලා ඉන්න. ඔබ හිතනවාද රෝහිත ගියාම රයිල් ගාවට රෝහිතට ඒකල් ඡන්ද දීපු ජනතාව යව කියලා නැහැ. පොට්ටුවට ඡන්ද දීපු පෞගේ කාලේ රට වෙනුවෙන් හිතලා රටට හොදක් කරන්න හිතලා රට බේරගන්න හිතලා පොහොට්ටුවට ඡන්ද දීපු අවංක හදවත් තිබිච්ච හැම කෙනාම දැන් පොහොට්ටුව ඇත්තරලා මාලිමාවත් එක්ක අත්තල් මැදගෙන තියෙන්නේ. මේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ ඒකට හොඳ නිදසුන තමයි හම්බන්තොට දිස්ත්‍රික්කයේ මහින්දලගේ ගම අද මහින්දල ඇත්තර දාලා මාලිමාවට ඇත්තන මොකද තමන් බලාපොරොත්තු හොඳ වැඩේ කරන්න. ඒ නිසා අපි ඒ හැමදේම සාදරයෙන් පිළිගන්න. මහින්ද රාජපක්ෂලත් එක්ක ඉඳලා යමක් හොඳ දෙයක් කරයි කියලා විශ්වාස කරලා ඒක වෙන්නේ නැතුනම අවංකවම ඒක ප්‍රතික්ෂේප කරලා රට වෙනුවෙන් ජාතික ජනබලයක සමග අත්කල් බැඳගත්තු ඒ සියලු දෙනාට ශ්‍රී ලංකා බොහොම ජන පෙරමුණෙන් ආපු හැම දෙනාටම එක්සත් ජාතික පක්ෂයෙන් ආපු හැම දෙනාටම සම ජනබලයෙන් ආපු හැම දෙනාටම අපි කියනවා අපි එකතු වෙලා මෙන්නට හදමු කියලා. ඇයි මෙන්නට හදන එක වාක්‍යෙම අපට තියෙනවා. ඒ සඳහා අපි රට විනාශ කරපු නායකයෝ රංචු එකට තියලා පරාජය පත් කර යුතු තියෙනවා. අපි අපිට මොකද්ද තියෙන වාක්‍යෙම අපේ සහෝදර සහෝදර අපි කවුරුත් දන්නවා අපි මේ ලෑස්ති නිකම් නිකන් ජනාධිපති කෙනෙක් හදා ගන්න නෙවෙයි. ඒක එච්චර අමාරු නෑ. නිකම් ආණ්ඩුවක් හදන්න නෙවෙයි. අපට තියෙන ලොකු ගැඹුරු දේශපාලන අදහසක් තියෙනවා. මොකද්ද ඒ තමයි ඔබ කවුරුත් දන්නවා අපේ රට වටලා තියෙන්නේ අවුරුදු 70 ඉස්සේ රට පාලනය කරලා මේක වටලා තියෙන්නේ වටපු රට ගොඩ ගැනීම අපියෝගේ අපිට නැද්ද? ඒක තියෙනවා අපි ගොඩ ගන්න ඕන අනාගත දරුවෝ වෙනුවෙන්. අපේට අවමානෙපත් කරලා තියෙන ණය අරගෙන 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 ලෝක ඉස්සරහා ණයකාරෝ කරලා ණයට පොළු තියලා අපේ රට අවමානෙටපත් කරලා තියෙන. ඒ නිසා අපි මේ අවමානෙන් ගැලවිලා අපේ රට දෙපයින් ඉන්න ඕන. කොහොම රටක්ද වටලා තියෙන්නේ? 1948 ඉඳහස් ලැබනකොට ලෝකෙට සත පහක්වත් ණය නැතුව තිබිච්ච රට අපි සත පහක්වත් ණය තිබුණේ 1948 ඉඳහස් ලැබනකොට ලෝකෙ කිසි කෙනෙකුට. අතේ පොඩි ගාණක් තිබ්බ පවුම් වලින් එංගලන්තේ ආණ්ඩුවේ අයය පියෝගන්න බැරි වෙච්ච වෙලාවක අපි අහලා තියෙනවා එංගලන්තට අතමාරුවක් දුන්න කියලා පවුම් වලින්. ලංකා ඒ රටක් මේක. එංගලන්තට අයය පියෝගන්න අතමාරුවක් දෙන්න තරම් සල්ලි දීපිච්ච රටකට අද වෙලා තියෙන මොකද්ද? ලෝකේ හැම රටකටම ණය වෙලා දැන් ණයට පොළු තියලා ලෝක ඉස්සරහා දෙපයින් ඉන්න බැරි කරලා තියෙනවා. ඒ අවමානය මේ රට මුදව ගන්න ඕනේ. අවමානයක් ලැජ්ජාවක් මේ රටට. ඒක මුදව ගන්න මේ රට 1948 වෙනකොට අපේ රට ආසියාවේ දෙවැනි ශක්තිමත්ම ආර්ථිකයට අයිතිවාසිකම් කිව්වා. පළවෙනිය ජපානය, දෙවැනිය ලංකාව. අපට යටින් තමයි ඉන්දියාව, මැලේසියාව, තායිලන්තේ ඔය රටවල් ඔක්කොම දකුණු කොරියාව, සිංගප්පූරුව හිටියා අපට යටින්. ලංකාව දෙවැනිය ආසියාවේ ආර්ථිකයෙන් ශක්තියෙන්. හැබැයි අද වෙලා තියෙන මොකද්ද? අද වටල බිමටම ආසියාවේ අන්තිමය කරලා තියෙන්නේ. අපි දුප්පත් කරලා තියෙන්නේ, දිළුම් රට කරලා තියෙන්නේ.
ඒසා තමයි අපි අපිට සටන් පාඩයක් තියෙන මොහොතේ තමයි පොහොසත් රටක් ලස්සන ජීවිතයක්. ඒක ඕනේ නැද්ද? මේ රට පොහොසත් කරන්න අලුතෙන් මොකක්වත් කරන්න දෙයක් නැහැ. මොකද මේක කොමත් පොහොසත් රටක්. ජනතාව දුප්පත් වුණාට. අපිට බොහෝ දේවල් තියෙන රටක් අපි. ඔබ කල්පනා කරලා බලන්න. රටවටේ මහමුදක් තියෙනවා. ලංකාවගේ අටගුණයක් විශාල. දැන් පොහොසත් නැද්ද අපි? මහමුදෙන් පොහොසත්. දීවර කර්මාන්ත හොඳට කරනවා නම් අපි දීවර සම්පතින් පොහොසත් රටක් අපි. හැබැයි අද දීවරයා දුක් විඳිනවා මූදු යාගන්න බැරුව. අපිට මාළු කැල්ලක් ගන්න බෑ ගාන වැඩි වෙලා තියෙනවා. රටේ රටවටේ මහමුදු තිබ්බට ඒකේ ප්‍රතිඵල ගන්න මේ පාලක අසමත් වෙලා තියෙනවා. අපිට ඉතාමත් මනරම් වෙරළ තීරයක් තියෙන රට පුරාම සංචාර කර්මාන්ත හොඳයි. අපි කාටවත් හොඳයි නිසා ලස්සන රටක් මේක. පොහොසත් රටක්. හැබැයි ඒකෙන් වැඩක් ගන්න බැරි වෙලා තියෙනවා. අපේ රටේ ඉතාමත් හොඳ පසක් පොළොවක් තියෙනවා. ඕන්ට කක ගන්න පුළුවන් නිසා අපේ රට පොහොසත් මහ පොළොවෙන් පොහොසත්. මධ්‍ය කඳු කරේ ඕන් දැක් වවන්න පුළුවන් එළවලු පළතුරු මල් වවන්න පුළුවන් හොඳ කාලගුණයක් දේශගුණයක් තියෙනවා අපි පොහොසත් රට. මධ්‍යම කඳුකරයෙන් පටන් අරගෙන රටවටේක ලගන බහින ගංගාවල් 103ක් තියෙනවා අපි ජල සම්පතින් පොහොසත් නිතර වහිනවා දැනුත් ඇස්සේ. ඉතින් අපිට අපි දුප්පත් නෑ අපි පොහොසත් රටක්. අපේ රටේ ඛනිජ වල නිදි ගොඩක් තියෙනවා. පුල් මුඩේ ගියොත් කංජල නිදියක් තියෙනවා. අපි කුරුණෑගලට ගියොත් කෑගලට ගියොත් එහෙම මින්වන් තියෙනවා. රත්නපුරේ ගියොත් මැණික් තියෙනවා. එනිසා මේක පොහොසත් රටක්. හැබැයි මේ පොහොසත් රට අවුරුදු 70ක් තිස්සේ මේ පාලකයෝ රාජපක්ෂලා රයිල් වික්‍රමසිංහලා සයිත් ප්‍රේමදාසලා ඊට කලින් හිටපු කට්ටිය බිමටද දාලා තියෙනවා දුප්පත් කරලා තියෙනවා. ණයකාරයෙක් බවට පත් කරලා තියෙනවා. ජනතාවගේ ජීවිතයක් නැති කරලා තියෙන නිසා මෙන්න මේ අපේ රටේ පොහොසත් රටේ නැවත පොහොසත්කම හදලා ඒ රටේ ජනතාවත් පොහොසත් කරලා ජනතාවට සතුටෙන් ඉන්න පුළුවන් සමාජයක් අපි හදන්න ඕනා. ලස්සන සමාජයක් අපි හදන්න ඕනා. ලස්සන හිතක් අපි හදන්න ඕනා. අන්න එහෙම වුණොත් තමයි අපිට සතුටින් ජීවත් වෙන්න පුළුවන්කම තියෙන නිසා අපි හදන්නේ ජනාධිපතිකම දිනලා ජනාධිපති වටේ කීප දෙනෙක් තියාගෙන අර පරණ ගමන යන්න නෙවෙයි. ඉස්රාල් සම මාලිමාව අංගුසනක සහෝදරයා ලබන 21 වෙනිදා ඡන්දෙන් පස්සේ 22 ප්‍රතිඵල කියනකොට ලංකාවේ ජනාධිපති බවට පත් වෙනට අපට සැකයක් නැහැ. අන්න එදා සිට අපි එකතු වෙලා හදන්න පටන් ගන්න ඕන මේ වටපුරාට හදන්න පටන් ගන්න ඕන. ඉතින් අපට තියෙනවා ජාතික පුනරුදයක් පිබිදීමක් ඕන. නිකම් මේක හදන්න බෑ. කයිවර වලට හදන්න බෑ. ඔය සිමෙන්ති කොටයක් දෙකක් බෙදලා හදන්න බෑ. ගිනි පෙට්ටි බෙදලා හදන්න බෑ. හාල් කිලෝ 10ක් දෙලා හදන්න බෑ. හාල් කිලෝ 10ක් දුන්නම ලැජ්ජ වෙන්න ඕන ඇයි? හාල් කිලෝ 10ක් දුන්නම ඒක ගන්න පොලිමේ යන්නේ ඇයි? ජනතාවට හාල් කිලෝ 10කුත් මහා මෙරක් බවට පත් වෙලා තියෙනවා. එතරම් දුප්පත් කරලා. සමේගොල්ල මොකද්ද කරේ? අපේ රටේ ජනතාවගේ දුප්පත්කම වැඩි කරලා, දිලිඳු කරලා, ආත්ම ගෞරව විනාශ කරලා ඒගොල්ලන්ට තුට්ටු දෙකට මිලදී ගන්න පුළුවන් මිනිස්සු බවට පත් කරලා තියෙනවා. අද කල්පනා කරලා බලන්න. මම දැකලා තියෙන සමහර තැන්වල වයසක අම්මල තාත්තලා පොලිමේ ඉන්න අවුවේ මොකක් සඳහාද මොකක් කර දෙන දෙයක් ගන්න දුක හිතෙනවා. මිනිස්සු ඇතුළේ පත් කරේ කවුද? මිනිස්සු දුප්පත් කරලා දුප්පත්කම යකුල්ල බලය ගන්න හදනවා මේ පාලකයෝ තාමත්. සයිත් ප්‍රේමදාසලා අනිත් පැත්තෙන් ගත්තොත් එම රයින් වික්‍රමසිංහල කවුරුත් එක්ක. නිසා අපි හිතනවා කාල් කිලෝ 10කට කෙනෙක්ගේ ආත්ම ගෞරවය පාවදන රටක් අපිට ඕනේ නැහැ. අපිට අනුන් තත පාන්න තු ජීවත් වෙන පුළුවන් පොහොසත් රටක් පොහොසත් ජනතාවක් අපි නිර්මාණය කරන්න ඕන. ඒකට පිබිදීමක් ඕන. ජාතික පිබිදීමක් ජාතික පුනරුදයක්. ඒ පිබිදීම දැන් තියෙනවා. ඒක ඉන්නේ 21 නෙවෙයි දැන් සිට මේක තියෙනවා. ඒ පිබිදීම තමයි මෙතන පෙන්වන්නේ. ජනතාවගේ පිබිදීමක් තියෙනවා. ජනතාව වෙනස් වෙලා තියෙනවා. ජනතාව පැරණි පාලනේ අතුගා දාලා අලුත් පාලනයක් අලුත් රටක් පොහොසත් රටක් ලස්සන රටක් හදන්න අපි ලෑස්ති කියන පිබිදීමක තමයි වෙලා ඉන්නේ. මේක අපසෝරවන්න බෑ කාටවත්. මේ පිබිදීම මේ ධෛර්යය මේ අදිෂ්ඨානය ආපසුවරවන්න ඔය කාටත් බෑ. මඬ ගහලා බෑ. සල්ලි විදන් කළ බෑ. පෝස්ටර් ගහලා බෑ. මේක අනිවාර්යම ජයග්‍රහණ කරගෙන එකක්. ඇයි? ජාතික ජන බලවේගය හැදිලා තියෙන එහෙම බලවේගත් එක්ක. ජාතික ජන බලවේගය